සාමාන්‍ය පෙළට ඕන කරන ඒකක හා ඒකක පරිවර්තන. දිග ඒකක අතර සම්බන්ධතා බලමු. 1 සෙන්ටිමීටරයක් කියන්නේ 10යි මිලිමීටර. 1 මීටරයක් කියන්නේ 100යි සෙන්ටිමීටර. 1 කිලෝමීටරයක් කියන්නේ 10යි මීටර. ඒකක පරිවර්තන කීපයක් බලමු. 1 වර්ග සෙන්ටිමීටරයක් කියන්නේ 1 සෙන්ටිමීටර වැඩි කිරීම 1 සෙන්ටිමීටර. 1 වර්ග මීටරයක් කියන්නේ 1 මීටර වැඩි කිරීම 1 මීටර. සෙන්ටිමීටර හරවද්දි 100යි සෙන්ටිමීටර වැඩි කිරීම 100යි සෙන්ටිමීටර. එහෙනම් එනවා 10,000 වර්ග සෙන්ටිමීටර කියලා. අවසානයට අපි බලමු වර්ග කිලෝමීටරය කියන්නේ 1 කිලෝමීටර වැඩි කිරීම 1 කිලෝමීටර. එහෙනම් කිලෝමීටරයට මීටර 10යි වැඩි කිරීම 10යි මීටර. එහෙනම් එනවා මිලියනයක් මේ විදිහට වර්ග මීටර.